නිල වරල තීරලා ඇ යන ගමන හැඩ වෙලා ධම්මානේ මිහිරියාව ගමම එලි කළා උන් සඳ රැස් කැලුම් වෙලා ඇසුර දෙව්ලියක් වෙලා කුසුම් නටයි පවන් සලසලා සුරංගනාවි සුරංගනාවි සුපෙම්බරාවි ගම්බද විලාසිතාවි සුරංගනාවි සුරංගනාවි සුපෙම්බරාවි ගම්බද විලාසිතාවි රංග නදීකා එය යන්න ගියා මායි නදීකා එන්න එපා මා රංග නදීකා එය යන්න ගියා මායි නදීකා එන්න එපා මා මන්තාව කිරිකොඩු ඉවසන්නක්ද පුතුදාන බහදුන්නේ ඉල්ලන්නක්ද එයා හැමදාම බොරි කිව්වේ රැවටෙන්නක්ද ඇයි ඔහොම දුක් දෙන්නේ උලන්නක්ද ආයේ නදීකා එන්න එපා මා රංග නදීකා යන්න ගියා මාද මාමා දූතුරු රංග මාමා දූතුරු රංග අපේ රැහේ අපේ එවුන් අපි රට බයත් නෑ අඳට බයත් නෑ මාමා දූතුරු රංග මාමා දූතුරු රංග මලක් වගේ ඔබ තියලා රන්නන් චිල්ලේ රුකුල් දෙමි පදින්නකෝ මාසිව් මැල්ලේ වටින් පිටින් සිසිල් සුලන් හම දෙන්නේ දෙයි මගේ කතන්දරේ තමා කියන්නේ ලක්වගේ ඔබ තියලා රන්නම් චිල්ලේ රුකුල් දෙමි පදින්නකෝ මාසෙව් මැල්ලේ වටින් පිටින් සිසිල් සුලන් හම දෙන්නේ ඔබේ මගේ කතන්දරේ තමා කියන්නේ කුරුල්ලනේ බලා පියව් මගේ කිරිලි එයා පැදැල්ලෙමයි එහෙ මෙහෙ නොයයි කිලි මගේ කිරිලි මගේ කිරිලි මගේ කිරිලි මගේ කිරිලි චිලි චිල්ල මලයා නැල්ල දිගට නෙල්ලි කැලයා උංචිලි චිලි චිල්ල මලයා නැල්ල දිගට නෙල්ලි කැලයා මම ගන්නෙමි කරකාර පන්දාලා උංචි හොමිනේ වලව් වෙන්දැන් ඔබ ඉන්නෙමි මහරාජා වාගේ මේ ගමේ කාටත් උදව් කරමි මම ගන්නෙමි කරකාර බණ්ඩාලා කුංචි හාමිනේ වලව් වෙන්දැන් මම ඉන්නෙමි මහරාජා වාගේ මේ ගමේ කාටත් උදව් කරමි මනමාලි වලව්වේ හාමුට කියනවා මං කුංචි හාමුයි මගේ මනමාලි කුල්ලි කොනා බැඳි පරබාගෙන් ඇය ගෙදරට පැන්දන්නේ මී කුල්ලි කොනා බැඳි පරබාගෙන් ඇය ගෙදරට පැන්දන්නේ මී මම එහෙම එනකොට පාර දිගේ මගේ යාළුව එකතු වෙලා මම එහෙම එනකොට පාර දිගේ මගේ යාළුව එකතු වෙලා මල් දාලා පිටි දාලා පිළිගත්තා ඔයා මගේ මාස්ටර් ඔයා කියලා සරාට වැරදිලා වගේ ඒ මට පෙනෙන්නේ වැරදිලා වගේ ඌවතරම් සිත නොවෙයි ඇගේ ඇ ආදරේ පාකියයි මගේ ඇ මා ළඟින් පාද තබනවා ඇ මා ළඟින් පාද තබනවා එක
කිරි පැලෙන ටිකිරි සිනාවයි ඔයාගේ ගමන දිමන නාරි ලතාවයි ටිකිරි පැලෙන ටිකිරි සිනාවයි ඔයාගේ ගමන දිමන නාරි ලතාවයි කිංගිනේ කතාවයි දසන් විදා සුර කෙල්ලක් වාගේ කොමලි මරගන්න මිරේ සිනලොවේ මෙරමැරු මාලි සිනා නගයෝ බයි මනාලි දසන් විදා සුර කෙල්ලක් වාගේ කොමලි මරගන්න මිරේ සුලන් ගාමි පාවෙලා නගව කුල මුකුළු සලසල ඈ මග යන්නේහි නැහිලා නිල් නෙත් යුග මහද මත් කරා දෙවඩ ගමන ලලිත වේ එය ගුළු ගමට වැනික වේ සිනාවලින් හදක් තනසු වේ සාමය සතුට රැඳි ලොවේ කුමරිය ඔබ සිතේ මැවේ නොබලා හදවත පිනාගී නිල වරල තීරලා ඈ යන ගමන හැඩවෙලා මානේ මිහිරියාව ගමම එලි කළා උන් සඳ රැස් කළුම් වෙලා ඈසුර දෙව්ලියක් වෙලා කුසුම් නටයි බබා සිතා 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 නුඹව සිතාලා නුඹ ගැනම සිතාලා නුඹ ගැනම සිතාලා සිතාලා ගොතා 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 මාල ගොතාලා මම මල් මල ගොතාලා ගොතාලා ගෙලේ බඳින්නම් මාලෙ ගෙලේ බඳින්නම් ගෙලේ බඳින්නම් මාලෙ ගෙලේ බඳින්නම් කුමාරියක් වගේ රකින්නම් රාජකුමාරියක් වගේ රකින්නම් රාජකුමාරියක් වගේ රකින්නම් රාජකුමාරියක් ඉතින් ඔබ හැමට තෙරුවන් සරණයි. අපි අපේ නාලිකාවෙන් තව අලුත් දක්ෂයන් දෙන්නේ හඳුන්වලා දුන්නා. ඒ දෙන්න ගැන අපි ඔබට විස්තර කියන්නටයි මේ සූදානම් වෙන්නේ. උදයප්‍රිය අතුල මහත්මයා සහ උපුල් රණවක තරුණයා මේ දෙදෙනා තමයි මේ ඉදිරිපත් කිරීම සිදු කළේ. ඔවුන්ට කතා කරන්නත් පුළුවන් 0770 770 360ට උදයප්‍රිය අතුල මහත්මයාට, ඒ වගේම උපුල් රණවකට කතා කරන්න පුළුවන් 0777 6026 245 කියන දුරකථන අංකයට. ඉතින් කටාර්වල, කුවෙට්වල, අබුඩාබිවල, ඩුබායිවල, ඒ වගේම චීනේ, ජපානේ, කොරියාවේ, ඇමරිකාවේ, ලංකාවෙත් විවිධ ප්‍රදේශවල මේ අපූරු හැකියාව, මේ ගීතය, මේ ගීත පෙළ, මේ දේවල් ඔබ බැලූ බව අපි දන්නවා. ඉතින් සලඹ ටීවී අපි හැමදාම සැඟවුණු දක්ෂයන් ඔබ වෙනුවෙන් අරගෙන ආවා. එහෙම උදාරතර හැඟීමක් ඇතුව අපි මේ වැඩ කටයුතු හැමදාම අරගෙන ආවිකලේ අවස්ථාව දුන්නේ උදයප්‍රිය අතුල මැතිතුමනි, හිතවතානනි. අපි වචනයක් කතා කරමු. ඔහුට කතා කරන්නත් පුළුවන් 0770 770 360ට. අපි මේ බලන් ඉන්න අයට, බලන් හිටපු අයට, මොකද මේ ගීතය මුලින් අපි අහලා මේ හඬපටේ අවසානට තමයි දැන් මේ ගීතය බලපු අය සහ මේ ඉදිරිපත් කිරීම ටික බලපු අය අවසානට තමයි මේක බලන්නේ. එතකොට අපි එයට ස්තුතිය, ප්‍රශංසාව පුද කරමු. ඔබේ මේ හැකියාව බලලා ඔබ අගයන්න, වෙන කෙනෙකුට ෂෙයා කරන්න, ලයික් කරන්න, යාළුවෙකුට යවන්න. මේ වීඩියෝ පට ඇමරිකාවේ කෙනෙක් බැලුවොත් කැනඩාවට යවනවා, කැනඩාවේ කට්ටිය බැලුවම චීනෙට යවනවා. එහෙම එහෙම අතින් අතර තමයි මේ වීඩියෝ පටේ ෂෙයා වෙන්නේ. එනිසා අපි ඒ අයට ස්තුතිවන්ත වෙන්නත් වචනයක් කතා කරමු. හොඳයි, හැම දිනාටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අපි මගේ මේ ඥාති පුත්‍රයෙක් වෙන උපුල් රණවක හොඳ හැකියාවක් තියෙනවා මේ වාදක භාණ්ඩ මොනවත් නැතුව වාදනය කරන්න ගීතයකට. ඒ හින්දයි මම හිතුවේ මේ සලඹ ටීවී නාලිකාවෙන් ඔගොල්ලන්ට ගීත කීපයක් පාළුවේ කාන්සියේ ඉන්න වෙලාවට අහන්න උපුල් එක්ක එකතු වෙලා ඉදිරිපත් කළොත් හොඳයි කියලා. ඒ අනුව තමයි අපි සලඹ ටීවී නාලිකාවට ඇවිල්ලා
අපි මේ විදිහට ගීත කීපයක් ඉදිරිපත් කළේ. ඉතින් අපේ ගීත අහපු වින්දනයක් ලැබුවා නම් ඒ ලැබපු හැම දිනාටම බොහොමත්ම ස්තුතියි කියලා කියනවා. ඒ වගේම කතා කරන්න නේද? ඔව් අපිට 770යි 770යි 360ට කතා කරලා මේ මේ අගය කරන්න, දිරිමත් කරන්න සහ සංගීත ගමනට අත දෙන්න ලොකු ගමනක් යන්න පුළුවන්. එහෙම අත දුන්නොත් උපුල් රණවකට කතා කරන්න පුළුවන් 077යි 60යි 26යි 245ට කියමු. ඉතින් අපිට එහෙම කතා කරන්න. එතකොට තමයි අපි තවත් දිරිගැන්වෙන්නේ. මම බලා කමෙන්ට් එකක් තියලා යන්න නේද? යටින් තියලා යන අදහස. ඔව්. මං කියන්නේ පුංචි පුංචි දේවල් අල්ලගෙන ලොකුවට බොරුවට කතා කරන්න නෙමෙයි. පොඩි පොඩි දේවල් අතෑරලා ලොකු දේවල් කරපු හොඳ දේවල් ගැන කතා කරලා අදහසක් තියලා ගියොත් ඒක ඉදිරි ගමනට ලොකු දිරිමත් කිරීමක්. ඔව්. ඉතින් එහෙම අපිට කතා කරන්න, කතා කළා අපිව දිරිමත් කරන්න අපිට ඉදිරියේදී අපි බලාපොරොත්තු වෙනවා අපේම නිර්මාණ කීපයක් ඔගොල්ලෝ වෙනුවෙන් ඉදිරිපත් කරන්න. මේ ගීතවලට තියෙන ප්‍රතිචාර අනුව, මොකද ඒ අනුව තමයි අපි හිතුවේ. අවශ්‍ය වුණොත් ඔබ දෙපළට ඔබ පිරිසක් ඉන්නවා සංගීතමය හැකියාවන් පිහිටලා තියෙනවා, සංගීතමය ඉදිරිපත් කිරීම උනත් කරන්න මේ විදේශ රටවල් වලට උනත් එන්න පුළුවන්. ආරාධනා කළොත් ඉදිරි උත්සව කාලයක් එනවා, සිංහල අලුත් අවුරුදු උත්සව වගේ. ඒ වගේ හොඳ හැකියාවක් මේ මේ අපේ උපුල් රණවක කියන්නේ හොඳ ෆෑඩ් ගහන්න පුළුවන් ඩ්‍රම්ස් වාදකෙක්. ඩ්‍රම්ස් ෆෑඩ් වාදකෙක්. ඔව්. ඔබතුමත් හොඳ ගීත ගායකයෙක් සහ තනු නිර්මාණ කරගත්තු ස්වකීය නිර්මාණ බොහොමයක් සමහර අය අපේ නාලිකා තුළින් ඔබතුමාගේ ගීත බලාපු අවස්ථාත් ඇති අතීතේ. නමුත් අන්තර්ජාලය YouTube තුළින් අපි නැවත වරක් සූදානම් සලඹ ටීවී රූපවාහිනිය තුළින් ඒ වැඩසටහන් ආපහු එකින් එක අරගෙන එන්න. ඉතින් ඒව බලන්න කියලා ඔගුලන්ට ආරාධනා කරනවා. බල්ල විතරක් මදි, අපිට පොඩි අදහසක් ඔබේ තියන්න. ඒ චූටි අදහස අපිට ගොඩක් අපිව දිරිගැන් වෙනවා. ඒ හින්දා අපිට නව නිර්මාණ කරන්න පුළුවන්. මං හිතන්නේ ලංකාව පමණක් නෙමෙයි ලෝකේම අපිට ලෝකේම ඉන්න රසිකයන්ගේ සිද්දිනා ගන්න පුළුවන් තරමේ ගීත නිර්මාණය කරන්න හැකියාව ලැබෙන්නේ ඔගොල්ලන්ගේ ඉදිරිගැන්වීමෙන් තමයි. ඉතින් අපි ඉදිරිගන්වන්න කියලා බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා සලඹ ටීවී නාලිකාව තුලින්. අපි උපුල් රණවකත් ඔහොම අපි වචනයක් කියමු අර මයික් එකට ඇහි. ඔබතුමන් ඔහොම කියමු බලන්න කියලා, ඔබ ඉදිරිමත් කරන්න කියලා. අපිව තවත් සලහන්නේ අපිව මේ තව ඉස්සරහට උඩට තියන්න ප්‍රේක්ෂකයන් ඉල්ලන්නේ බොහොම හරි ඉදිරියට ගෙනියන්න, ගෙනියන්න රට රටවල් වල ෂෙයා කරන්න, යාළුවන්ට බලන්න යවන්න. මතර සංගීතය කියන්නේ එක අතකින් ඖෂධයක්, දැවෙන තැවෙන සුවපත් කරන, ධර්මයේ අරුණම අනිත් පැත්තෙන් සංගීතය ජීවිත සුවපත් කරන්න පුළුවන් දෙයක්. ඒ නිසා මේ මේ ඉදිරිපත් කිරීමෙන් අපි තව හොඳ ඉදිරිපත් කිරීම් පෙළක් මේ නාලිකාවෙන් අරන් එමු. සහ මේ මේ අයට අපි කියමු කැමති ගීත මොනවා හරි තියෙනවා නම් අහන්න කැමති, දැන් නෝන් ස්ටොප් එකක් විදියට අහන්න කැමති හරි, නොනවතන ගී වැලක් විදියට අහන්න කැමති හරි, එහෙම නැත්නම් එහෙම අහන්න කැමති ගීත පෙළක් තියෙනවා නම් කමෙන්ට් කරලා තියන්න. අපි ඒ ගීත පෙළ නොනවතන ගී පෙළක් විදියට ඉදිරිපත් කරන්න. ඊට පස්සේ අහන්න කැමති ගීත, පැරණි ගීත, පැරණි ගීත මොනවා හරි තියෙනවා නම් හින්දි ගීත, සිංහල ගීත, ජෝතිපාල මහත්මගේ ගීත, මොහිනින් බෙග්ගේ ගීත කැමති ඒවා තියෙනවා නම් කමෙන්ට් කරලා තියන්න, අදහසක් තියලා තියන්න. අපි සූදානම් මේ මේ තාල භාණ්ඩත් උපයෝගී කරගෙන ඉදිරිපත් කරන්න නේද? ඔව් එහෙම පුළුවන් අපේ අම්මෝ කරන්න. සහ මවුන්ට දිරි දෙන්න, අත දෙන්න. මවුන් බොහෝම වෙරවීරියෙන් දෙපයේ ශක්තියෙන් තමයි මේ සංගීත ගමන යන්නේ. ඒ ගමනට අත දෙන්න, ඔබේ රටට ගෙන්ව ගන්න පුළුවන් කිසිම බයක් නැතුව. මොකද හොඳටම සංගීතමය හැකියාව මවුන්ට තිබෙනවා. මේ හොඳ ගායකයෙක් සහ හොඳ ගායනා කිරීමේ හැකියාවක් තියෙනවා උදේ ප්‍රියාතුල මහත්මයාට. ඒ වගේම උපුල් රණවකට වාදනය කිරීමේ, ගායනය කිරීමේ හැකියාවන් තිබෙනවා. ඉතින් එයත් සිහිපත් කරනවා විනාඩි 6කට වැඩි කාලයක්, විනාඩි 6යි විනාඩි 7ක් විතර ඔබගේ කාලයෙන් ගත්තා. ඔබ මේ ගීත රසවින්දා මොවුන්ව ඉදිරියට අරගෙන යන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, රතු බටන් එක, බෙල් බටන් එක ඔබාගෙන යන්න. තව රටක ඉන්න ඔබේ යාළුවෙකුට මේ වීඩියෝ පටේ යවලා සලඹ ටීවී රූපවාහිනිය ඔබේ හදවතේ රැඳුණු නාලිකාව කරන්න කියලා ඉල්ලනවා. හැමදිනාටම තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි.